නැතුව ඉතින් වෙන කාටද? අනේ පැටියෝ, හරි හරි, ඔයා කෑවද කියන්නකෝ. ඔයා කෑවද කියන්නකෝ. ඉතින් බබා, ඔයා දන්නේ නැද්ද මං ඔයා කනකන් කන්නේ නෑ කියලා? අනේ. මොකද මැට්ටෝ හිනා වෙන්නේ? මං ඔයා ළඟ හිටියා නම් මං ඔයාට කවනවනේ. ඔව්. කොහෙද ඔය යන්නේ? ඔන්න ඉඳ ගන්න. මේ මං යන්න. ඉඳගන්න. හරි. බබා, ඇත්තටම ඔයා මට කොච්චරක් ආදරේද? එදා ඔයා මට කිව්වේ ගෙදර අයටත් වඩා මාව වටිනවා කියලා. ඇයි ගෙදරත් මගේ නමට ලියලා දෙනවා කියලා කිව්වේ? මොකද පහුව හුම් හුම් ගාන්නේ තියපන් ෆෝන් එක. කවුද කතා කරන්නේ? ආ මේ කසුන්. කමල ආයෙ පටන් අරන් මූ. කමල මෙහෙම. කමල අපිට ඉන්නේ ගේ පුතේ. මූ ගෙදර දෙනවලු කොල්ලෙක්ට.